අද අරන් ආවේ මේ වෙනකොට ශ්‍රී ලංකාවේ මිලදී ගන්න පුළුවන් මිල අඩුම වැඩිම ස්පෙක් තියෙන ෆෝන් එක වුණ Redmi A3 කියන Xiaomi සමාගමේ අලුත්ම බජට් පොඩ්ඩ ගැන කතා කරන්න. මේ තියෙන්නේ Redmi A3 කියන මොඩල් එක. මේක ඔයාලට රුපියල් 29990 සහ රුපියල් 32990කට මිලදී ගන්න පුළුවන්. 29990කට තියෙන්නේ 3GB 64GB version එක. හැබැයි මේ වෙනකොට ලංකාවේ අඩුම මුදලට ගන්න පුළුවන් වැඩිම ස්පෙක් තියෙන කිව්වේ 4GB RAM එකක් එක්ක 128GB ROM එක ගන්න පුළුවන් රුපියල් 32990කට. ආසන අවශ්‍ය රුපියල් 33000ක්. ලංකාවේ මේ වෙනකොට කිසිම ස්මාර්ට්ෆෝන් එකක් නැහැ රුපියල් 33000 රේන්ජ් එකේ මෙන්න මේ ස්පෙસિෆිකේෂන් ගන්න පුළුවන්. ඉතින් වැඩි කතා මොකටද? අපි මේක මුලින්ම අන්බොක්ස් කරලා බලමු බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. කොහොම නමුත් මේක ඔයාලට Genex store එක හෝ Genex එකේ online store එකෙන් හරි මිලදී ගත්තොත් රුපියල් 32990ට වගේම 29990ට මිලදී ගන්න පුළුවන් free gift pack එකකුත් එක්ක. මම දන්නේ නැහැ මොනවද දෙන්නේ කියලා. කෝල් කරලා හෝ මිලදී ගන්නකොට ඒ gift pack එක ගන්න අමතක කරන්න එපා. කොහොමවත් ලංකාවේ ඕනම shop එකකින් මේ වෙනකොට MRP price එකට Redmi A3 එක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ සුපුරුදු Redmi box එක බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම box එකෙන් 3න් 2ක්ම රතු පාටින් ෆිල් කරලා Redmi A3 කියලා සඳහන් වෙනවා. සහ large screen එකක් වගේම මේකේ main specification box එක දෙපැත්තේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට open කරගත්ත ගමන්ම අපිට හම්බ වෙනවා Redmi A3 model එක. මේක මම පැත්තකින් තියාගන්න. මේක සෑහෙන විශේෂයි. ඒ වගේම තමයි SIM remote tool එක, paperworks, 10watt charge එක සහ Type C cable එක බලා ගන්න පුළුවන්. ඔච්චරයි box එක ඇතුලේ එන්නේ. නමුත් මෙන්න මේ A3 එක අතට ගත්තම ඔයාට කිසිම වෙලාවක හැඟෙන්නේ නැහැ රුපියල් 30000ට වඩා අඩුවෙන් ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක තියෙන ඩිසයින් එකක් කියලා. වව් මේක නම් මාරම ලස්සනයි. ඉතින් අතට ගත්ත ගමන් ප්‍රධාන වශයෙන්ම ෆීල් වෙච්ච දේ තමයි මේකට ඇවිල්ලා තියෙන මෙන්න මේ leather back එක. ඒකින්ද අපි මුලින්ම මේකේ look and feel එක ගැන චුට්ටක් කතා කරලෙමු. මේක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් බිල්ඩ් එකක් තියෙන්නේ සහ මේකේ ෆ්‍රේම් එක සම්පූර්ණයෙන්ම ෆ්ලැට් කරලා තියෙනවා. ඒකින්ද ඕනම සර්ෆේස් එකක් උඩ මේ විදිහට තියන්න පුළුවන්. ඒ වගේම තමයි මේකට ඇවිල්ලා තියෙන බෑක් එක. මම කියවනේ මුලින් මේක leather feel එකක් එනවා කියලා. ඉතින් ඇත්තටම මේකේ leather feel එකක් එන plastic material එකක් දාලා තියෙන්නේ. ඒකෙන්ද කිසිම වෙලාවක බෑක් එකේ fingerprint ඇලෙන්නේ නැහැ. ඒ කියන්නේ මේක matte finish එකක් එන්නේ. හොඳට ළඟල බැලුවොත් ගොඩක් ලස්සන leather feel එක ඔයාලට මෙන්න මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ඇත්තටම අත ගන්න විදියක් නැහැ නේ වීඩියෝ එකෙන් හරි ෆීල් කරගන්න. කොහොම නමුත් සෑහෙන හොඳ ප්‍රීමියම් බෑග් එකක් කියන්න ඕනේ මේකට දාලා තියෙන්නේ. මම කිසිම වෙලාවක හිතුවේ නැහැ රුපියල් 30000ටත් වඩා අඩුවේ මෙච්චර හොඳ බෑග් එකක් මෙන්න මේ ඩිවයිස් එකේ එයිවි කියලා. මොකද ෆොටෝ වලින් දැකලා තිබ්බට මම හිතුවා ඇත්තටම ගොඩාක් චීප් විදියට හදලා තියෙයි කියලා. එහෙම නැහැ. හොඳ මිඩ් රේන්ජ් ඩිවයිස් එකක තියෙන පෙනුමක් මෙන්න මේ ඩිවයිස් එකේ තියෙනවා. ඒ වගේම තමයි කැමරා රින් එක ගැන කතා කරොත් සාමාන්‍යයෙන් ගොඩක් බජට් එක රිලීස් වෙන ෆෝන් වල අපිට සුපුරුදු iPhone ඩිසයින් එකකින් එන කැමරා මොඩියුල් එකක් හම්බෙන්නේ. නමුත් සෑහෙන වෙනස් කරලා ප්‍රීමියම් ලුක් එකක් එන සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂ සීමාවේ වගේ තියෙන ස්මාර්ට්ෆෝන් එකක එන කැමරා ඇරේන්ජ්මන්ට් එකක් තමයි මේකට දාලා තියෙන්නේ. සහ කැමරා රින් එක ඇතුළෙත් ඔයාලට පේන ඇති ලස්සන පැටර්න් එකක් ගිහිල්ලා තියෙනවා. ඉතින් ලයිට් එකට ඇල්ලුවම මාරම ලස්සන ඉෆෙක්ට් එකක් බලා ගන්න පුළුවන්. සහ කැමරා එක වටේට මෙටල් රින් එකක් වගේ ගිහින් තියෙනවා. හැබැයි මේකත් ප්ලාස්ටික්. කොහොම වුණත් මේකේ බිල්ඩ් එක සෑහෙන හොඳයි. හේතුව තමයි මේකේ ඩිස්ප්ලේ එක ප්‍රොටෙක්ට් කරන්න මෙයාලා Corning Gorilla Glass 3 කියන මැටීරියල් එක පාවිච්චි කරලා තියෙනවා. සාමාන්‍යයෙන් අදටත් ලංකාවේ රිලීස් වෙන ගොඩක් ස්මාර්ට්ෆෝන් ගත්තොත් ආසන්න වශයෙන් රුපියල් 40000ට වඩා අඩුවෙන් රිලීස් වෙන ස්මාර්ට්ෆෝන් එකක් ගත්තත් Corning Gorilla Glass protection එකක් එන්නේ නැහැ. නමුත් රුපියල් 30000ටත් වඩා අඩුවෙන් මෙයාලා ඒකට දීලා තියෙනවා. සහ බටන් ඇන්ඩ් පෝර්ට්ස් ගැන කතා කරොත් පල්ලෙහා අපිට මේන් මයික්‍රොෆෝන් එක Type C පෝර්ට් එක බලා ගන්න පුළුවන්. මේන් ස්පීකර් එක තියෙන ඩිස්ප්ලේ එකේ උඩ මේ තියෙන මේන් ස්පීකර් එක ඒකට හැපැත්තේ 3.5mm ඔඩියෝ පෝර්ට් එක වගේම මේක 3 කාඩ් ස්ලොට් එකක්. අනිත් පැත්තේ පවර් බටන් එක වගේම වොලියුම් ටොකස් බලා ගන්න පුළුවන්. අනිත් විශේෂම කාරණාව තමයි 30000ට වඩා අඩුවෙන් ගන්න තියෙන කිසිම ෆෝන් එකක fingerprint sensor එකක් එන්නේ නැහැ. නමුත් මේකේ side mounted fingerprint sensor එකක් බලා ගන්න පුළුවන්. ඉතින් එහෙම බලද්දී ඩිසයින් එක සහ බිල්ඩ් ක්වොලිටි වගේම ලුක් ඇන්ඩ් ෆීල් එක ගත්තොත් රුපියල් 30000ට වඩා අඩුවෙන් තියෙන හොඳම ඩිසයින් එක, හොඳම කැමරා මොඩියුල් එක ආපු ඩිවයිස් එක, සයිඩ් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක සහ Corning Gorilla ප්‍රොටෙක්ෂන් එකක් 30000ට වඩා අඩුවෙන් මෙන්න මේ Redmi A3 එකේ බලා ගන්න පුළුවන්. එහෙන් බලද්දී ආට යන්න පුළුවන් හොඳම බිල්ඩ් එක තියෙන්නේ මේ වෙනකොට මෙන්න මේ Redmi A3 කියන ඩිවයිස් එකේ. ඒ වගේම තමයි මගේ අතේ තියෙන මේ ඔලිව් ග්‍රීන් කියන කලර් එක. මේක වට කලර්ස් තුනක් ලංකාවේ රිලීස් වුණා. black,
blue green විදියට. හැබැයි මම නම් පෞද්ගලිකව කැමති මෙන්න මේ green color එකට. ඉතින් ඒක හින්දා ෆෝන් එකේ පාටට ඇඳුමක් දාගෙන තමයි වීඩියෝ එක කරන්නේ. කොහොම නමුත් මේකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් මේකත් මම අර කලින් කිව්වා වගේ 30000ට වඩා අඩුවෙන් තියෙන හොඳම ඩිස්ප්ලේ ස්පෙસિෆිකේෂන් තමයි මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙන හේතුව. මේක අපිට බලා ගන්න පුළුවන් අගල් 6.7යි එකක HD+ resolution එකකින් ආපු 90Hz refresh rate එකක් තියෙන ඩිස්ප්ලේ එකක්. සාමාන්‍යයෙන් මේ price range එකේ කිසිම 90Hz panel එකක් එන්නේ නැහැ. ඒ වගේම තමයි මේක අර කලින් කිව්වා වගේම මේක ප්‍රොටෙක්ට් කරලා තියෙනවා Corning Gorilla Glass 3 වලින්. ඉතින් ඔන්න ඔය දෙකම ඒ කියන්නේ 90Hz සහ Corning Gorilla protection එකක් කිසිම ෆෝන් එකක 30000ට වඩා අඩු වෙන්නේ නැහැ. ඉතින් මේකේ තියෙනවා සහ මේකේ color එක brightness එක සහ ඔය entertainment පැත්තට ටිකක් වැඩියෙන් බර කෙනෙක් නම් movies බලන්න එහෙම මේ display එක මම හිතනවා හොඳටම ප්‍රමාණවත් වෙයි කියලා. ඉතින් මේකේ heavy games එල්ලම් කරන්න බෑනේ. ඉතින් normal games එල්ලම් කරන අයට මේ display එක මම හිතනවා අවුලක් නැහැ කියලා. ඒ වගේම මේක තියෙන punch hole display එකක් නෙමෙයි මේ වගේ water drop notch එකක්. අනිත් විශේෂම කාරණාවක් තමයි මෙන්න මේ E3 එකේ තියෙන මේකට ඇවිල්ලා තියෙන බැටරි එක. මොකද මිලියම්පියර් 5000ක බැටරි එකක් යනවා සාමාන්‍යයෙන් හැම ෆෝන් එකකම එනවා වගේ. සහ 10 watt charging speed එකක් තමයි මේකට support කරන්නේ. කොහොම නමුත් මේක ඔයාලා එකපාරක් charge කරගත්තට පස්සේ දවස් දෙකක් සාමාන්‍ය යූසර් කෙනෙක්ට මේක කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය කාරණාවල් හින්දා මෙන්න මේ බැටරි ලයිෆ් එක එදිනෙදා වැඩ කටයුතු කරගන්න කිසි ප්‍රශ්නයක් නැහැ සහ දවස් දෙකක් ඔයාලට ලේසියෙන්ම මේක අද ගන්න පුළුවන්. ඒ වගේම තමයි social media යන්න entertainment ටිකක් වැඩිපුර බලන කෙනෙක්ට online classes වගේ කරන අයට මේකේ තියෙන බැටරි ලයිෆ් එක හොඳටම ප්‍රමාණවත් සම්පූර්ණ දවසක් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න. මම කියන්නේ මේ පොඩ්ඩක් පාවිච්චි කරලා නෙමෙයි ස්ක්‍රීන් ඔන් ටයිම් එක ආසන්න වශයෙන් පැය 10කට වඩා වැඩියෙන් පාවිච්චි කරන අයට මෙහෙම බලද්දි දවසක් කිසි ප්‍රශ්නයක් නැහැ. ඇවරේජ් යූසර් කෙනෙක් නම් කියන්නේ සාමාන්‍ය විදිහටම පාවිච්චි කරන කෙනෙක් නම් කෝල්ස් ටිකක් අරගෙන ටික වෙලාවක් social media වගේ යන කෙනෙක්ට දවස් දෙකමාරක් nothing මෙන්න මේ බැටරි එක. වීඩියෝ එක පටන් ගද්දිම කිව්වනේ මේක රිලීස් වෙච්ච ප්‍රයිස් පොයින්ට් එකට මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් කිසිම ස්මාර්ට්ෆෝන් එකක නැහැ කියලා. ඒකට ප්‍රධාන හේතුව තමයි මේක රිලීස් වුණේ රුපියල් 29990කට. හැබැයි මේ වෙනකොට ශ්‍රී ලංකාවේ රිලීස් වෙලා තියෙන ස්මාර්ට්ෆෝන් එක සංසන්දනය කරාම අනිත් ස්මාර්ට්ෆෝන් වල රුපියල් 40000 සීමාවේ තියෙන SoC එකක් තමයි මෙයාලා 30000ටත් වඩා අඩුවෙන් තියෙන මෙන්න මේ E3 එකට ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. මොකද මේක අපිට බලා ගන්න හම්බෙනවා MediaTek Helio G36 කියන SoC එක සහ PowerVR GE8320 කියන GPU එකත් මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. වගේම තමයි මං අර කලින් කිව්වා රුපියල් 33000ට ගන්න පුළුවන් 4GB 128 විදියට තියෙන එකම ෆෝන් එක අද වෙනකොට ශ්‍රී ලංකාවේ මෙන්න මේ Redmi A3 එක විතරයි. ඉතින් එහෙම බලද්දි හොඳම ස්පෙસિෆිකේෂන් හොඳම බිල්ඩ් එකක් සහ 90Hz වගේම Gorilla protection එකක් තියෙන ඩිස්ප්ලේ එකත් එක්ක බලද්දි මේකේ තියෙන overall ස්පෙસિෆිකේෂන් මේ ප්‍රයිස් රේන්ජ් එකට ඔයාට යන්න පුළුවන් එකම ෆෝන් එක තමයි Redmi A3 කියන්නේ. කොහොම නමුත් මේක ඔයාලට heavy games එල්ලම් කරන්න බෑ. කලිනුත් කිව්වා වගේ සාමාන්‍ය විදියට අර එදිනෙදා පාවිච්චි කරන apps ටික සහ basic game ටිකක් එල්ලම් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකට අවිල්ලා තියෙන කැමරා setup එක ගැන කතා කරොත් මේ පිටිපස්සේ ලොකුවට කැමරා දෙකක් තියෙනවා වගේ තිබ්බට මේකේ main sensor එක මෙගාපික්සල් 8කින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊට හැපැත්තේ තියෙන AI sensor එකක් සහ මේ තියෙන flashlight එක selfie කැමරාව මෙගාපික්සල් 5කින් තමයි මේකේ බලා ගන්න හම්බෙන්නේ. ඉතින් කොහොම නමුත් මේක high end smartphone එකක්වත් කැමරාව focus කරලා ආපු smartphone එකක්වත් නෙමෙයි. අඩුවට ගන්න පුළුවන් හොඳම specification දෙන්න හදපු device එකක් ඉඳලා කැමරාව තියෙන average මට්ටමේ lights හොඳට තියෙනවා නම් ඔයාලට සාමාන්‍යයෙන් හොඳ ෆොටෝ එකක් shoot කරගන්න පුළුවන්. හැබැයි low light වලදී මේක perform කරන ප්‍රමාණය සෑහෙන අඩු මට්ටමකින් තියෙන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ device එකට ඇවිල්ලා තියෙන්නේ latest Android 14 version එක. සාමාන්‍යයෙන් ඔයාලට අවශ්‍ය කරන apps ටික run කරගෙන හිරවෙන්නේ නැතුව පාවිච්චි කරන්න පුළුවන්. කොහොම නමුත් ස්පෙસિෆිකේෂන් එක සාපේක්ෂව මේ ප්‍රයිස් රේන්ජ් එක රුපියල් 30000ට වඩා අඩුයි. ඒ ගානට කිසිම අවුලක් නැහැ. මොකද රුපියල් 29990කට 364 සහ 32990ට 4GB 128 එක ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් මගේ අදහස ගත්තොත් මෙන්න මේ Redmi A3 එක ගැන මම මේ කතා කරන්නේ රුපියල් 33000ට රිලීස් වෙලා තියෙන ලංකාවේ අනිත් ප්‍රොඩක්ට්ස් එක්ක සංසන්දනය කරලා ඒ කිසිම ප්‍රොඩක්ට් එකකට. මොකද මම සාමාන්‍යයෙන් ලංකාවේ මේ කොට රිලීස් වෙලා තියෙන හැම ස්මාර්ට්ෆෝන් එකක්ම වගේ පාවිච්චි කරන්න උත්සාහ කරනවා. ඉතින් ඒවත් එක්ක සංසන්දනය කරාම 33000ට වඩා අඩුවෙන් තියෙන හොඳම ඩිස්ප්ලේ ප්‍රොටෙක්ෂන් එක. මොකද Corning Gorilla Glass 3 දීලා තියෙනවා. හොඳම ඩිස්ප්ලේ ස්පෙસિෆිකේෂන්. මොකද 90Hz දීලා තියෙනවා. සහ ලස්සනම බැක් එක. මොකද leather finish එකක් එක්ක ටිකක් flagship මට්ටමේ back panel එකක design එකක් මේකට දීලා තියෙනවා. Type C port එකකුත් දීලා තිනවා. වගේම තමයි side mount fingerprint එකක් තියෙනවා.
මම මේ කතා කරපු කිසිම එකක් මේ වෙනකොට ලංකාවේ රුපියල් 30000ට වඩා අඩුවෙන් රිලීස් වෙන ෆෝන් වල බලා ගන්න බෑ. ඉතින් ඒ හැමදේම මේකේ টොප් කියලා කියන්න ඕනේ. කොහොම නමුත් මේකට ලංකාවේ ඕනම ෂොප් එකකින් මිලදී ගන්න පුළුවන් වගේම තමයි Genex Store එකේ මිලදී ගත්තොත් ඒක ඔන්ලයින් මිලදී ගන්නත් පුළුවන්, ස්ටෝර් එකට ගිහිල්ලා මිලදී ගන්නත් පුළුවන්. මොන විදිහකින් ඔයාලා මේක මිලදී ගත්තත් එයාලා gift pack එකක් දෙනවා කියලා මට සඳහන් කරා. මම දන්නේ නැහැ හරියට මොනවද තියෙන කියලා. පොඩ්ඩක් කෝල් කරලා හෝ මිලදී ගන්නකොට gift pack එක ඉල්ලන්න අමතක කරන්න එපා. මම කියන්නේ Genex Store හරි Genex Store එකෙන් ඔන්ලයින් හරි මිලදී ගන්න අයට විතරයි මේ chance එක. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මතක ඇති ඔයාලගේ දත්තුත් පල්ලයක් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ ඉන්න bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL Photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.